සුබදසක් යාල ඕන ඉතින් ඔන්න අද අපි ගෙනාවේ පොටටෝ චිප්ස් කට එක හදන විදිිය තිං දේසිම් හදන්න පුළුවන් මේකට චුට්ටක් මහන්සවෙන්නත් ඕනි ඉතින් වල කානවල්ලට හම ගිල්ල තියෙනවන ගල දැකල තින විදිට පොටටෝ චිප් සාදල විකුරන්න තියෙනව පෙල් දෙසිය පණහයි වගේ ගනකට ඉතින් මේක ලේසිම ගෙදර හදන්න පුළුවන් ඉතින් අපි බලමු මේක හදන්න කොහොමද කියලා ඒසියෙන්ම පට් කාල විඩියගරගල් ඉතින් මේ මැසින් එක හදන්න භාවිතා කරන සැමටින් එකක් ඉතින් අලුත්ම සැමටින්න ගන්න එක තමයි වඩාත් හොඳ මොකද පාච්චිකරපුගේ මලකට කාලා තියෙන්නේ පුළුවන් එක නිසා පිරිසිදුවට අපි මේ කෑමක්න හදන්නයන් ඉතින් වැඩේ හරියට පිළිවට කරන්න පිරිසිදුම සැමටින්නයක් ගන්න එක හොඳට පිරිසිදු කරන්න යවමද මේ ධාර තියෙනවනේ මේ ධාර හොඳට කැපුම් නැති වෙන්න මොකද මේ රත්ත දාන්න ඕන කැපුණොත් තුවාලෙන් නිසා මේ විදිට වැඩිකරදාසයක් කැරගෙන නැත්තම් මේ විදි පීරක් කරගෙන මේ සැමටින් එක කපපු කැපුම් තියෙන ධාරවල්ටික වත් කරගන්න මේ විදිර පීරෙන් හොඳට ඇතුල්ලුවට පස්සේ ඒ කොටස කැලිවිලා යනවා නිසා ඒ විදිහයට වෙන විකල්පයක් තියෙනවාල ඒ විදිර කරන්න මේ විදියට පීරෙන් ගාලා වැලිකරදාසියෙන් ඇල්ලුවට පස්සේ අඩුවකින් අල්ලලා ඒ කොටස් හිමීට ගලවල අයින් කරන්න පුළුවන් ඉතින් ඒ විදියට කරගන්න පරිස්සමින් මොකද මේක අපි කෑමක් හදන්නේ වගේම පරිස්සමින් කරන්නත් ඕන එකනිසා මේ විදිහර පිරෙන් ගාලාත් කැපෙන් නැති විදියට හදාගන්න වල බලාගන්න ඉතින් අපිට පියන හරි මැදිනුයි අයිනට වෙන්නයි පොඩි සලකුණ දෙකක් තියාගන්න ඕන මොකද අපි මේක විදගන්න ඕන ග්‍රිල්ල එකකින් වෙල්ල එකක් ගද හොඳර සැල්කරවත් වෙන්න හොඳ කටුවක් කැපෙන කටුවත් තියෙන්න්නවන මොකද මේ අපි රිල් කරද්දි මුඩිය තැලෙන්න බෑ මේ එබෙන්න්න විදිිය එබෙන්න්න බෑ විදියට හරියට තියෙන එකනිසා මේ විදේ කොටයක් වගේ මොක් හරි තියලා එබෙන් නැතිවෙන්න තියලා වාට ග්‍රිල් කරගන්න පුළුවන්න වටිනවා මොකද තැරුණොත් අපේ වැඩේ කරගන්න ටික කමාරුන්න හොඳ කටුවක් ගන්නකුවේ මොකද සිදුර හැදෙන්න්න ඕනේ කැපිලා තැලිලා සිදුර හැදුනොත් නිකන් ඇනකින් විදල වගේ හරියන්නේ නෑ එතක චුට්ට අමාරුවෙනවා කැපිල තමයි සිදුර හැදෙන්න්න ඕනි සිදුර දෙක මො විදිහයට විද ගන්න ඊට පස්සේ ඔන්න මේ සිලින්ඩරෙන් ගැන මේ ටින්න එකින් හරියටම භාගයක් වගේ වෙන්න වාගේ අඩුනත් ප්‍රශ්නයක් නෑ භාගයක් වගේ වෙන්න කපල අයින් කරගන්න ඕනඉතින් ඒ කපල අයින් කරගන්න ඕට ගලයින්ඩරයක් තියෙනවනම් වඩාත් හොඳයි ගලයින්ඩරයක් නෑකල ප්‍රශ්නයක් නෑ මොකද මේ ටින්න එක ගොඩක් ගණකම නෑ මොකද මම කපන්නෙත් පිහියකින් මේක නිසා පොඩක් පරිස්සං වෙන්න පිහිය අතර එන්න පුළුවන් කල්පනාවෙන් හෙමීට කපලා මේ කොට සිවත් කරගන්න මම මේ පිහියෙන් කපන්නේ දෙතුම් පාරක් ඇදරව සිතන පොඩි කැපුමක් කියදෙනවා ඊට පස්සේ තමයි හෙමීට එකින් කපන්නේ මම ග්‍රයින්ඩ ඇතිබරං තැලෙන්නේ පොඩිවෙන්නේ නැතිවෙන් ලස්සන්ට මේ කපාගන්න පුළුවන් ඉන් පොඩි අයන ගලයින්ඩ පාවිච්චි කරන්න එපා පොටත් දැනුන් තේරනුම් තියෙන කෙනෙකුට තමයි මේක දීල වැඩේ කරගන්න ඕන ඒනිසා ගොඩක් පරිස්සං වෙන්න පරිස්සමින් වැඩේ කරගන්න ඉති මෙන්න මේ විදිහට කොටස කපල ඉවත් කරගත්තට පස්සේ මේකින් අන්ඩුවෙන් චුට්ටක් දෙපැත්ත නමාගන්න ඕන මොකද අපි මේකට අතදානකට කැපෙන්න්න පුළුවන් නිසා ඒගන ගොඩක් පරිස්සමින් මේ විදිර හිමීට නමාගන්න මොකද හැමදේට වඩා අපේ ආරක්ෂාව සරසගන්න ඕන නිසා මේ විදිර නමාගතර පස්සේ අපි ඕනන පොඩි කම්බි කෑල්ලක් ඒක වාලගේ සැමටින් එක කටේ තියල බලන්න දෙපැත්තර අංගල අංගල වගේ තියෙනනවාට මේ පේන විදිහට ටිකක් දිගට තියෙන්න ඕනේ මලු ගණකමක් නම් අවශ්‍ය වෙන්නේ මේ කම්බියට තින් මේ කම්බිය අපට නැදින් රවමක් හදාගන්න ඕන ඒ අයිකනවාට බරව බලන් ඇද තේරීට සවාලමෙන මේ විදිිය කම්බිය කෝමක් හරි ආධාරයකින් මේක කම්බිය හරි මැද රවමක් හදාගන්න ඕන නමලා ඔයට පැදිලෝ පේනු ඇති ඉතින් කම්බිය නමල මේ විදිහට පොඩි රවුමක් හදාගත්තට පස්සේ ඔයාලට මතකයින අපි සැමටින් එක සිදුරක් විදගත්තා ඒ සිදුරට සමාන්තර වෙන්න මේක රවුම සිට්ටෙන්න්න තියලා මේක සැමටින් එක රඳවන්න ඕන ඉතින් මං ඒකාර කපපු කොටස මේ විදියට ඔතා ගන්නවා එහම නැත්තං වාට
විදලා මේක ඒක සමාන්තරව තියෙන්න රඳව ගන්න ඕන. ති මං කරන්න මේක ගැට ගහ ගන්න එක වෙන මේ විදිහට අපි හැපැත්ති විදපු රවමට සමාන්තරව හිටින්න මේක ඇයිද කියලා වාඩ විඩියක බලාගෙන ඇති තේරේ මෙම කරන්නේ. හරිතින් ඒ වැඩෙන් පස්සේ අපට ඕන වෙනවා දිග කම්බියක් එක චුට්ටක් ගණකම වෙන්න ඕන සාමාන්‍ය නැමනට කමක් නෑ කම්බි අරගන මේක දිග ප්‍රමාණය සාමාන්‍යයෙන් සැමටින්න වගේ දෙගුණයක් වගේ තියෙන්න්න ඕන සැමටෙන්ගේ දිග ප්‍රමාණටට දෙගුණෙක්ට වැඩිය තිබ්බත් ප්‍රශ්නයක් නෑ ඒ වගේ තියෙන්න්න ඕන ඊට පස්සේ අපඒක අර සමටෙන්නික විදගත්ත සිදුරි මුද්දාලා අපේ ගැටගාගත්ත කම්බිය සිදුරි මුද්දාලා වාල මෙනි මේ විතිර මැනගන්න ඕන සාමාන්‍යයෙන් අගල් දෙක මාරක් වගේ උපරිම තිබ්බොත් හොඳට ඇති උගද අපි අලගෙඩිය ඔත්තනින් රඳවල තමයි වැඩේ කරගන්න වාට තේරේ මේක බලුරතින් එතනින් මේ විදිර නමා ගන්න ඕන නමාගෙන ඒ වගේම හැඩල් එකත් වගේ පොඩිකොටසක් නමා ගන්න ඕන උඩ පැත්තට වාල වීඩියක හොඳට බලලා ඒ විදිහරම කරන්න නට ප්‍රශ්නයක් තිබොත් අනිවාරෙන් කමෙන්ට් කරන්න එක තේරෙන්නේ කියලම වාට අනිවාරෙන් එක රිප්ලයි කරන තින් මේ විදිර පොඩි කොටසක් අනිත්තතර නමාගන්න හැන්ඩල් එක වගේ අපිට මේක කරගවන්න අවශ්‍ය වෙන නිසා මං මේක හැන්ඩල එක දැම්මට මට මේක හැන්ඩලකින් මට කරන්න බැරි වුණා නමුත් වාල්ට මේක හැන්ඩල අවශ්‍ය වේ එක නිසා හැන්ඩල අනිවාරෙන් වාල හදාගන්න ඊට පස් අපට ඕන වෙන ප්ලාස්ටික් බෝතල් මූඩියක් ඉතින් මේකත් අපි පොඩි කෑල්ලක් කපල අයිංකරගන්න මෙ මේ වගේ පොඩි කෑල්ලක් තමයි අපි කපල අයිංකරගන්න ඕන ඊට පස්ස මේ මූඩිය මැතින් අපි සිදුරක් විදගන්නත් ඕනතින් මං කවකට්ටක් භාවිතා කරලා සිදුරක් විදගන්නවා ඉතින් අප හැන්ඩල එක වගේ හදාගත්ත කම්බිය මේ විදගන්න සිදුර තුළින් දාණ්ඩුනි ඒගෙන සැලිකිලිමත් වෙන්න අනිවාරෙන්ම ඉතින් අපි විදගත්ත සිදුරට දෙපැත්තර වෙන්න තව සිදුරු දෙකක් විදගන්න ඕන අපිට ඕන වෙනවා ඒ දෙකට ඇන දෙකක් දාගන්න ඕලකව තියෙනවනං ස්කුරුප් වැනනේ අංකල් කාලක වගේ අප කොච්චන කියලක් කියන ඉතින් ඒවගේ ඇන දෙකක් හවාගන්න ඉතින් මෙන්න මේ විදි ඇන දෙකක් ඇරගෙන අපි විදගත්ත සිදුරු දෙක තියෙනවනේ ප්‍රධාන සිදුරට දෙපැත් සිදුරු දෙක ඒ සිදුරු දෙකින් මූඩිය ඇතුල් පැත්තෙන් තමයි ඇනේ දාන්න ඕන ඇනේ එලියට මතුවෙන්න ඕන මුඩිය පිට පැත්තෙන් ඕලා හරියට බලලා වැඩේ කරගන්න ඇන දෙක හරිට තද කරගත්තට පස්ස මෙන්න මේ විදිර තමයි එන්නේ තින් ඇනේ පිට පැත්තර තමයි ඔන්න විදිට ඇනේ මතු වෙන්නවාට පැදිලෝ පේන ඇති ඊට පස්සයාට අපි නමාගත් හැන්ලකොගේ කම්බි අරගෙන සිදුරේ ඇන දාපු විදිහටම ඇතුල් පැත්තෙන් විදිර දාගන්න දාලා අපි අර අපිස්සල කපාගත්ත පොඩි කෑල්ලක් නෝඩී පොඩිකොටසක් කපාගත් එන්න එතනින් මෙන මේ විදිට හැන්ඩල එක ඇතුල් කරන්න ඉදුරවාට තීරණ මේක කැරකින් නැතිවෙන්න තමයි ඒ කැපම යොදාගත් එතුකොට මුඩිය වෙනම කැරකින්නේ හැන්ඩලෙ කරපද්දි මූඩියයි එකටම තමයි කැරකින් ඒකින් සතමයි විදිහට කැපමක් යොදාගත් ඉතින් ඕලගව තීරවනම් ගලෝ ගන්න එකක් ලූ ගන්ටිකක් මේ පැත්ති මූඩි ඇතුල් පැත්තෙන්ටිකක් දාගන්න එක වඩත් හොඳයි ආරක්ෂාවට සුප බ්ලූ පොඩ්ඩත් තම්මත් ප්‍රශ්නයක් නෑ ගෝ ගන්න ඇත්තිරනම් ඉතින් වඩාත් හොඳයි ඉතින් මටත් මේක මූඩිය දාලා මේක වැඩේ කරාට මට මේකින් කරන්න බැරි වුණා ම අතින් තමයි කැරකුවේ ආලට වැඩේ කරගෙන යන්න වාට මේක නැතත් වාට අතින් හරි කරකවල අපේ වැඩේ කරගන්න පුළුවන් වීඩියෝ බල මෙතකොටවාට පැදිලිව තේරේ මොකක්ද මෙතන වෙන්නක ප්‍රධානස අවසාන වැඩේතම දැඟ කරන්න යන්නේ අපි හදාගත සැමටින් එක සිදුරු දෙකක් වෙදගත්තන ඒ සිදුරු දෙක මැදින් හරියට කැප්මක් යොදාගන්න තමයි යන්නේ මේක තමයි හරිටම කරගන්න ඕන ඉතින් කලයින්රයක් තිබ්බනම් උඩින් හෙමීට ලස්සට කපාගන්න පුළන් ඉතින් මට එමුකුත් නැතිනිසා ම කලින් වගේම පියතම පාවිතා කරන්න ඉතින් පිහියෙන් හරියටම ඒ සිදුරෙන් මේ සිදුරට ඇදවෙන් නැති වෙන්න කෙලින් කපාගන්න එවගතම මූඩිය තලන්න යන්න එපා මොකද අපි සිදුර විදගත්ත වගේ හරි පරිස්සමින් මුඩිය තලාගන්න නැතුව මේ කැප්ම යොදාගන්න ඕනේ ඉතිං වෙන්වෙන්න කපාගත්තර පස්සේ අපි අතරම් බලන්න ඕන අපි මේක කරකවන්නේ දකුණොත පැත්තර ඉතින් දකුණොත පැතර කැරකරවන ඇතන කැපෙන්න්න ඕන කට ඇරල තියෙන්න්න ඕනේ දකුණොත පැත්තෙන් තමයි ඉතින්
ඔයාට පුළුවන් මොනහරි චූටි උපකරණයක් පිහිතලයක් නැත්තන් චූටි අඩුවක් වගේ දාලා දෙන කට චුට්ට හදාගන්න හොඳට වීඩියෝ බලන්න මේක තමයි කල්පනාවෙන් කරන්න ඕන දේ මේකින් තමයි පෙත්තේ ගණකම අඩු වැඩි කර වෙන්නේ මේ විදිර කට හදාගෙන ගානට හදාගන්න නිකං විස්සුනට වැඩක් නෑ චුට්ටක් කැපෙන්න්න තියෙන නිගස අඩුවෙන් පොඩ්ඩක් පොඩි නැම්මක් උඩට තියෙන් ඩෝන එතුකුට තමයි ගාන්ට කැපිල යන නැත්තං මමෝක කීප සැරයක්ම හදර තමයි හදාගත් එනිසා ඔයාට චුට්ටක් උත්සා කරන්න වෙනවා මේ හදාගන්න වශ්‍යන පොඩි වැලිගට දාසි කැල්ලක් කැරගෙන චුට්ටක් මැදලා කට පොඩ්ඩක් හදාගන්න හොළුවන්න වඩාත් හොඳයි සැමටින් එකත් නැත්තන් කැපෙන සුළු නිසා ප්‍රශ්නයක් නෑ පාට පුළුවන්නම් වැලිකට දාසි කැල්ල කරම් පොඩ්ඩක් මැදල කරලා පොඩ්ඩක් හදාගන්න පිළිවෙලට තිවාට පේන අපි හදාගත්ත ටින්න එක කටහෙම කාන්ට තියෙන විදිින් ඔයි ගාන්ට වගේ තියන්න පුළුවන්න හොඳයි ඒකාන් තමයි ගාන සමටින් එක තලන්න එපාකිවත් ඔන්නෝගසාල තමයි නැත්තන් ගාන වෙනස් වෙන නිසා ඉතින් අප හදාගත් හැඩල එක ඇතර මේ හැඩල කරම කිසිම දෙයක් අවශ්‍ය වෙන්නෙත් නෑ කම්බිකුරක් විතරක් තියාගෙන අතින් කරකවන්නත් පුළුවන් වාට පුළුවන් දිරමක නිර්මාණය කරගන්න හැන් කිසි දෙයක් අවශ්‍ය වෙන්නෙත් නෑ කම්බියකින් විතරක් වැඩේ කරගන්නත් පුළුවන් ඉතින් ඔන්න මැසින් එකන හදාගෙන ඉවරයි තින් බලම මේක වැඩ කරයිද නැද්ද කියලා අපිට ඕනනෝ අලගෙඩි කිහිපයක් පොතු අයින් කරගත්ත ඊට පස්සේ බාබගව ස්ටික් තියෙනවනම් ගොඩක් හොඳ ඉතින් නැත්තං මනාරි මමනං ඉරටුත් අරගන මේ වැඩේ කරා ඉතින් සාර්ථකයි මොකද මේ ඉරට හැබැයි මේක බදිනකොටන ඉරටු ගලපතින්න පැකසා බාබගව ස්ටික් තමයි මේකට හරියන්නේ ඒසා බාබග ස්ටික්ටියක් කාට හාගන් පුළුවන්න්න ගොඩක් හොඳයි මේ වැඩේ කරන්න ඉතින් ඔන්න වැඩේ පටන්ගන්න යන්න ඉතින් අලගෙඩියක් අපි අරගන අපි හදාගත්ත කම්බිය තියෙනවනේ ඒක අලගෙඩිය දික් අතට මෙන්න මේ විදිහට ඇතුල් කරගන්න ඕන අලගෙඩිය දික් අතර තමයි වැඩේ කරගන්න ඕන ඊට පස්සේ අපි අර මූඩියේ ඇන දෙකක් හයි කරගත්තන ඒ ඇන දෙක රඳවන්න ඕන මේක ඉතින් හොඳ රඳවගත්තට පස්සේ අපේ සැමටෙන්නේ හදාගත්ත මැසින් එක තියෙන ඉතින්ගේ මැසින් එක අපි කපාගත්ත සිදුරින් ඉස්සල්ලම ඇතුල් කරගෙන අපි හැපැත්තේ කම්බිය නමාගත්ත සිදුරින් ඔන්න විදිර දාගන්න ඕන ඊට පස්සේ පලට හෙමීට මේක කරකවන්න ඕන මම හැන්ඩල් එකෙන් තම ඉස්සල්ලම කැරකුවේ ඉතින් ඒ හැන්ඩකින් අල්ල කරගොනකොට මටපොඩි ප්‍රශ්න ටිකක්කාව අලගෙඩිය කැපෙනවත් අඩුයි හැන්ඩල එක ටිකක් මදී ටිකක් හයිය මදි ප්‍රශ්නයක්කාව ඒක නිසා මම අලගෙඩිය අතින් තමයි අල්ලලා මෙන්න මේ විදියට කපාගත්තවාට පේන ඉතින් ගානට අර අපි හදාගත්ත කටෙන් හිමීට කැපි අලගෙඩි අපි අතින් තද කරගෙන කපන්න ඕන එතකොට කැපි අලගෙඩි ස්තරහට යනවා ඉතින් ඔන්න ඔය විදිහට තමයි වැඩේ වෙන්නේ පලනි පරවාට මේක වෙන්නේ නැතිවේ ඊට පස්සේ ආය පොඩ්ඩක් ගලවල ඇරන් කට චුට්ටක් ආපව් හදන්න එහෙම තමයි ටිකටික මේක හදාගන්න ඕනි මත් කීව සැරයක්ම හදර තමයි මේ හදාගත්තදී හරියට වැඩේ කෙන්න්නට පස්සේ ඔන්න විදිර කැපි යනවා සාමාන්‍යෙන් ඇතර මේක අතින් අපම හැන්ඩල එක නැතුව නිකන් කම්බියක් වනත් වාට දාලා මේ වැඩේ කරගන්න පුළුවන් අතින් කරගන්න ඕන මොකද හැන්ඩලකින් කරන්න බෑ අපි අතනින් ගැලවෙන්න බලමන් කීපසට උත්සා කරයිගස ඔයාලත් හැන්ඩල එකක් නැතත් නිකන් කම්බියක් කරගෙනවනත් මේ වැඩේ කරන්න පුළුවන් නිකන් කම්බි අරගෙන අලගෙඩිය මැතින් දාලා මේ විදිහට අතින් කරගවන්න මිත්තර දෙයක් කරන්න ඕොන්ද මේක හදන්න මේක කන්න එහෙම කියලා ඉතින් ඇත්තර මම නිකං වාට මේක ගෙනාවේ යම් කිසි දෙයක් අපට ඉගෙනගන්න පුළන් ඕනම දෙයකින් නිකම්ම හිටියෝ තිතින් නිකම්ම තමයි ඉතින් ඔන්න විදියට අලගෙඩිය කපල අයින් කරාට පස්සේ අපිට කොමත් අන්තිමෙනකම් කපන්න බෑ ඉතින් ඒක නිසා අපි ඔන්න කම්බිය අයින් කරලා මෙ ඉතුරෙන කෑල්ල කඩලා අයින් කරන්නම ඕන මොකද මේක ඉතුරට කපන්න මාරුවේ පස්සේ ඔන්න විදිර කපල අයින් කරගත්තට පස්සේ ඉතින් ඔයාලගේ ස්ටික්කයක් ගන්න මමනං ඉරටුවත් තමයි ගත්තේ බාබග ස්ටික්කයක් නැතින සමංගාව ඉතින් ඉරටු ඇරගෙන අපි අර තිබ සිදුර විදගත් සිදුරෙන්ම දාගන්න එක පොඩ්ඩක් වෙනස්වා ප්‍රශ්නයක් නෑ මේ පැත්තෙන් මතුවෙන් ඕන මතුනාට පස්සේ වාට පේනොද අල පෙත්ත නමල ගහන්ඩෝන මේ මොකද නැත්තං ටක් ගාල බුරුල්ලෙන් නිසා හරි ඉතින් ඉට පස්සේ හෙමීට පහරට ඇදලා එන්න මේ විදියට ස්ටික එක වගේ හදාගන්න ඉතින් මේ විදිර තමයි මේක සරලව ක්‍රියාකාරිත්වය වෙන්න ඉතින් මේක 100%ක්ම නිවැරදි ක්‍රමේ නෑ වෙන්න පුළුවන් මේක එයාරනම් මැසින් වලින් හදන්නේ මේකමං ඉතින් තාවකාලිකව ගෙදරින් හදාගන්න පුළුවන් පොඩි මැසින් එකක් වගේ එකක් පෑමං හැදුවේ ටෙන්ටකින් බලලා
ඉතින් මේක කාටහරි බිස්නස්සයක් විදිහට ටිකක් ලොකුට කරගෙන යන්න අදහසක් තියෙනවන ඉතින් මට හම්බුණා ඒක මැසිිනයක් ගන්න පුළුවන් සයිට් එකක් අපි හැමම දන්න ඩරස් ඉතින් වාට මේ වම් පැත්තෙන් පේන්න තියෙන වීඩියෝ එක තියෙන මේ මැසින් එක තමයි ඉතින් මෙතැන්ට ලිංක එක මම පාලින් දාලා තියන්න එමනත්තන් වල් ඩරස් සැප්ිකට ගිහිල්ලා පොටටෝ කටින් මැසින් කියලා සර්ච් කරාට පස්සේ මේ විදි මැසින් කිහිපයක් මවාට බලාගන්න පුළුවන් ඉතින් ආලාට හරින මැසිිනයක් ඉතින් සාධාරණ ප්‍රයිසයකට ගන්න ඉති මේක ඇඩ් එකක් නෙවෙයි ආලවනිියන් තමයි ම මේ වීඩියෝ ගෙන ඉතින් බලන්න ආල බිසන්සයක් විදියට කරගෙනයන්ට ආගේ හිතේ අයිඩිය එකක් ඔයාර තියෙනන ඉතින් මං හිතන්නේ ඇත්තරම හොඳ යෝජනයක් වෙයි ඉතින් ඒවගේ ඒක මතක් කරන ගමන් අදර පිඩියකින් සමුගන්න ඉතිමකර ප්‍රශ්නක් තිබුත් අනිවාරෙන් කමෙන්ට් කරන්න මං පුළඟලාට රිප්ලයි කරන ඉතින් හැම පරිස්සමින් ඉන්න ජයවා